ගරු කතානායකතුමනි, පාර්ලිමේන්තුවේ මන්ත්‍රීතුමා මට මේක ඉදිරිපත් කරන්න දෙනවද? චාමර මන්ත්‍රීතුමා මේක විනාඩියයි, ඊට පස්සේ ඔබතුමාගේ ප්‍රශ්න එක. ගරු කතානායකතුමනි, පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝග අටෙහි විධිවිධානවල කුමක් සඳහන්ව තිබුණද? අද දින රැස්වීම පැවැත්වෙන කාල වේලාව පූර්ව භාග 9:30 සිට අපර භාග 12:30 දක්වාද, අපර භාග 1 සිට අපර භාග 5:30 දක්වාද විය යුතුය. පූර්ව භාග 11:30ට පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝග 8:05 ක්‍රියාත්මක විය යුතුය. අපර භාග 5:30ට කතානායකවරයා පාර්ලිමේන්තු කල් තැබිය යුතුය. සභාව එකඟද? සභාව ගරු චාමර දසරංග ඔබතුමා මොකද්ද පොයින්ට් එක? මගේ පොයින්ට් එක මං ඊයේ ඔබතුමාට වරප්‍රසාද ප්‍රශ්නයක් දුන්නා. මට ඒ වරප්‍රසාද ප්‍රශ්නය අද ඉදිරිපත් කරන්න අවස්ථාව දෙන්න කියන ඉල්ලීම කරන්න මං ඉන්නේ. ගරු මන්ත්‍රීතුමා ඔබතුමාට ලේකම් මණ්ඩලය විසින් ලබා දුන්නා නේද? නෑ, නෑ ගරු මන්ත්‍රීතුමා නෑ ඒක ඔබතුමා ගරු මන්ත්‍රීතුමා ඔබතුමා ඔය ඔබතුමා කරුණාකර ඔබතුමාගේ අසුනට යන්න. ඔබතුමාගේ අසුනට යන්න. ඔබතුමාගේ අසුනට යන්න. ඔබතුමාගේ අසුනට යන්න. ගරු සභානායකතුමා මේ ස්ථාවර නියෝග එක එක කිය කිය 29 ගැන හරි රූලිං ඉන්කම් එකේ තියෙනවා. 29 කියන්නේ කලෙක්ටිව් සම්බන්ධ. ගරු මන්ත්‍රීතුමාට ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්න තියෙනවා නම් ඒක එතුමාට ඉදිරිපත් කරන්න ඔබතුමාගේ වගකීම. නමුත් මෙතන පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝග වලට පිටින් මේ පාර්ලිමේන්තුව කරගෙන යන්න දෙන්න එපා. මං කියන්නේ එච්චරයි. පැහැදිලිවම. මෙතන කරන්න මෙතන ඔබතුමාගේ විපක්ෂයේ සංවිධායකවරුන්ට වගකීමක් තිබෙනවා. ඔබතුමාගේ පොයින්ට් එක ගරු ඔබතුමාගේ මොන හරි අදහස කියන්නකෝ වරප්‍රසාද. ගරු කතානායකතුමා මං ඊයේ දවල් ඇවිල්ලා ඔබතුමාට ලිපියක් දුන්නා. ඔබතුමා මං ඔය එලව ගත්තා, ඔබතුමාට බාධා කරා. ඒකට මං කමක් නෑ. ඔබතුමාගේ ප්‍රශ්න ඇතුලේ කාමරේ වෙනවා. ඔබතුමා මගේ කාමරේට ආවේ කිසිම අවසරයකින් තොරව. මට දැන් මං ඊයේ ගරු කතානායකතුමා මම ඊයේ සභානායකතුමාටත් අධිකරණ ඇමතිතුමාටත් ලේකම්තුමියටත් කිව්වා මෙතන වරප්‍රසාද කඩ වෙලා තියෙනවා. ප්‍රශ්න කියන්න. හරි. පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ලෙස වරප්‍රසාද උල්ලංඝනය වීම සම්බන්ධව බදුල්ල දිස්ත්‍රික්කයේ ජනතාවගේ ඡන්දයෙන් තේරීපත් වූ වී ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ දසවෙනි පාර්ලිමේන්තු මන්ත්‍රී ලෙස කටයුතු කරන මාහට චීන මහජන සමූහ ආණ්ඩුව මගින් වාණිජ අමාත්‍යාංශ විසින් ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු සඳහා වැඩමුළුවක් සඳහා මා තෝරා පත් කරගෙන ඇත. ඒ සඳහා 2026.5.25 සිට 2026.6.5 විදේශගත වීමට අවශ්‍ය තිබෙනි. නමුත් අල්ලස් හා දූෂණ කොමිෂන් විමර්ශන කොමිසම මගින් මහා අධිකරණයේ පවරා මහේස්ත්‍රාත් අධිකරණයේ පවරා ඇති 42.359, 42.360, 42.361 දරන්න නඩුවෙන් හේතුවෙන් මාගේ විදේශ ගමන් බලපත්‍රයේ අංක 1 අලුත්කඩේ මහේස්ත්‍රාත් අධිකරණයේ රඳවාගෙන තිබේ. ඒ නිසා නීතිඥ කාලිංග ඉන්ද්‍රතිස්ස මහතා මගින් මෝසමක් පාර්ලිමේන්තු මහලේකම්තුමියගේ ලිපිය සමග පාර්ලිමේන්තු මහලේකම්තුමියගේ ලිපිය හා චීන ජනරජයේ ආරාධනා පත්‍රයත් සමග ගරු අධිකරණයට ඉදිරිපත් කරන ලදී. මෙහිදී අල්ලස් හා දූෂණ විමර්ශන කොමිසන් සභාව නිලධාරීන් විසින් දිගින් දිගටම විරුද්ධ වීම හේතුව තුළින් ගරු කතානායකතුමනි නැවත රුපියල් ලක්ෂ 10ක ගරු මන්ත්‍රීතුමා මේ 91 ඊ යටතේ ශරීර ඇපය සමග ගමන් ගරු මන්ත්‍රීතුමා 91 ඊ යටතේ කිසිම මන්ත්‍රියෙක් විසින් යෝජනාව හෝ විවාදයකදී අධිකරණයේ විනිශ්චය භාජනය හෝ අධිකරණයේ ඔබතුමා මේ කියලා තියෙන අධිකරණය විසින් දන්වා තියෙනවා කියලා. ඒ නෑ ගරු අධිකරණය විසින් දන්වා තියෙන කාරණාවක් සම්බන්ධයෙන් බැවින් අධිකරණය තීන්දුවක් දීලා තියෙනවා. පාර්ලිමේන්තුවට සෝ කතාවටත් කිරීමට හැකියාවක් නෑ ගරු මන්ත්‍රීතුමා. සභාව කල් තැබීම ගරු පාර්ලිමේන්තුවේ සභානායකතුමා. ගරු සභානායකතුමා. ගරු මන්ත්‍රීතුමා උසාවි විසින් නියෝගයක් ලබා දීලා තියෙනවා. නියෝගයට අනුව ඔබතුමා කටයුතු කළ යුතු බැවින් මේ පාර්ලිමේන්තු නෑ අල්ලස් ගරු මන්ත්‍රීතුමා ඔබතුමාම සඳහන් කරලා තියෙනවා උසාවිය විසින් ගරු පාර්ලිමේන්තු සභානායකතුමා.. ගරු සභාව කල් තැබීම. මෙහෙමයි. සභා ඉතින් ඔබතුමා කියන්න දෙන්නේ නෑනේ. දැන් ඔබ නෑ, කරුණා කරලා ඔබතුමා ගරු මන්ත්‍රීතුමා දැන් ඔබතුමාට කතානායකතුමා ඔබ නෑ මෙහෙමයි, මෙතන අපි පැහැදිලිව කියන්නේ ඔබතුමා මේ ප්‍රශ්නේ අපිත් එක්ක කතා කළා. එතකොට ඒක වරප්‍රසාද ප්‍රශ්නයක් නොවන බව අපි පැහැදිලිවම දන්නවා. ඒ වගේම අධිකරණයෙන් දීලා තියෙන නියෝගයක්. නමුත් ඔබතුමාට මන්ත්‍රීවරයෙක් වශයෙන් යම්කිසි වේදනාවකට ලක් වෙලා තියෙනවා අපිට තේරිච්ච නිසා තමයි මමත් හිතුවේ ඔබතුමාට මේක යම් ප්‍රමාණයකට වරප්‍රසාද නැද්ද මොකක් වුණත් විශේෂ තත්ත්වයක් යටතේ කියන්න දුන්නට මම පෞද්ගලිකව මම හිතුවා. දැන් ඔබතුමාට ඒක අවස්ථාවල් මං හිතන්නේ කතානායකතුමා දුන්නා. නෑ දැන් ඉතින් නෑ සම්පූර්ණ ඕනේ නෑ දැන්. නෑ නෑ නෑ. ඇත්තටම නෑ ඔබතුමාගේ එක රීති විරෝධී. ඔබතුමාගේ ඔබතුමා කියන එක රීති විරෝධී. ගරු සභානායකතුමා සභාව ඒ නිසා මං කරුණාවෙන් කියන්නේ ඔබතුමාගේ දුක් ගැනවිල්ල ගසා කන්න දෙන්න එපා මේ දේශපාලන වශයෙන් අනාථ වෙච්ච කට්ටියට. මං ඒක කියන්න. හොඳද? ඒ නිසා ඔබතුමා ගරු මන්ත්‍රීතුමා ඔබතුමාට රීති අනුව ජනවාරි 9 වෙනිදා මම විසින් ලබා දීලා තියෙන රූලින් එකක් කරුණාකර කියවන්න. ඒ නිසා මම පාර්ලිමේන්තුවේ කටයුතු සම්බන්ධයෙන් අධිකරණ කටයුතු සම්බන්ධයෙන් පාර්ලිමේන්තුවේ වැඳවීමක් නෑ. එහෙම කරන්න බෑ. මං ඔබතුමාගේ කරුණාවෙන් ඉල්ලා සිටිනවා ඔබතුමාට කතානායකතුමා අවස්ථාව දුන්නා. නෑ ඔබතුමාට නෑ ඔබතුමාට නෑ, නෑ. ඕක සම්පූර්ණ ඔබතුමාට එහෙම බලයක් නෑ. එහෙම බලයක් නෑ. ගරු කතානායකතුමනි ඔබතුමා නඩුවක විත්තිකරුවෙක්. ඔබතුමා නඩුවට ඒක වෙනම දෙයක්. ගරු මන්ත්‍රීතුමා ඇහුම්කන් දෙන්න. මහලේකම් නෙමෙයි ඊට වඩා ලොකු අධිකරණය. මහලේකම් ගැනීම නෙමෙයි. අධිකරණය ලොකුයි. අධිකරණය තීන්දුව ලබා දීලා තියෙන නියෝගයක් තියෙනවා. ඔබතුමා මේ අධිකරණ නියෝගය ගැන මෙතන කතා කරන එක වැරදි. ඔබ මහලේකම්ම තමයි ඔබතුමාට දුන්නේ මන්ත්‍රීතුමා. මහලේකම්ම තමයි ඔබතුමාට දුන්නේ ඔක වරප්‍රසාද ප්‍රශ්නයක් නෙමෙයි කියලා. ගරු මන්ත්‍රීතුමා ඔබතුමාගේ මේ නීති විරෝධයේ අපහාසාත්මක ඇතුළේ කරුණාකර ඔව් ඔව් ගරු සභානායකතුමා ගරු කතානායකතුමනි මං ඔබතුමා මම සභාවෙන් අයින් කරනවා එළියට. ඔබතුමා මම සභාවෙන් මේ ඉදිරි වැඩ කටයුතු සඳහා වහාම ගරු කතානායකතුමනි මේක මහා විහිළුවක්. විහිළුවක්. විත්තිකාරයා කතා කරන නඩුව ගැන. ලේකම්තුමිය වහාම මෙතුමා මේ ඉදිරි සභා වැඩ කටයුතු සඳහා සභාවෙන් එළියට අවශ්‍ය දොස්තර කියලා මන්ත්‍රී කෙනෙක් ඉන්නවා භාග දොස්තර කෙනෙක් දැන් වීඩියෝ කරනවා ඒක. ලේකම්තුමිය මහලේකම්තුමිය වහාම මෙතුමා ඉදිරි කාර්ය සභාව පාර්ලිමේන්තු භූමියෙන් එළියට යවන්න. චාමර මන්ත්‍රීතුමා ඔබතුමා මේ අවස්ථාව ගසා කන්න එපා. පාර්ලිමේන්තු භූමියෙන් එළියට කතානායකතුමා අවසර දුන්නා රීති විරෝධීව පවා තියෙද්දි. ඔබතුමා හිතනවද මෙතන තර්ජනයෙන් කරන්නේ? පාර්ලිමේන්තුවේ නාටකමක් කරගන්න එපා ගරු මන්ත්‍රීතුමා. කරන්න බෑ. ඔබතුමා මේ ලනු කන්න එපා. ගරු චාමර මන්ත්‍රීතුමා. චාමර මන්ත්‍රීතුමා. චාමර මන්ත්‍රීතුමා. ඔබතුමා නීති විරුද්ධ හැසිරෙන්නේ මෙතන. ඔබතුමා මේ බොරු චෝදනා කරන්න එපා කතානායකතුමාට. ඒක තමයි. ඉතින් ඒකට කතානායකතුමා අවසර මේක දුන්නානේ. කරුණාකර මතක තියාගන්න අධිකරණය හැල්ලුවට ලක් කිරීමට ඔබතුමාට කිසිම අයිතියක් නෑ. නෑ නෑ. අධිකරණය ඒ ඔබතුමා මතක තියාගන්න. ඒක ඔබතුමාලා ඒක අධිකරණයෙන් බේරගන්න. අල්ලස් කොමිසම කියන්නේ වෙනම ආයතනයක්. අපි නෙමෙයි කරන්නේ. අධිකරණය විසින් තීන්දුව ලබා දීලා තියෙන ගරු මන්ත්‍රීතුමා. එහෙම එකක් නෑ. අධිකරණය විසින් තීන්දුව ලබා දීලා තියෙන්නේ. අධිකරණයට ගරු කිරීමට ලෑස්ති වෙන්න. අධිකරණයට ගරු කිරීමට ලෑස්ති වෙන්න. ගිහිල්ලා වාඩි වෙන්න. චාමර මන්ත්‍රීතුමා. ඔව්. ඔයා ගිහිල්ලා වාඩි වෙනවා. තමුසෙලා තමයි අවුස්සන්නේ අහිංසක මිනිහා. තමුසෙලා තමයි අවුස්සන්නේ. මේගොල්ලෝ තමයි අවුස්සන්නේ. හරි. කතානායකතුමා මං සභාව හා හරි. ගරු මේක සම්පූර්ණයෙන්ම වැරදි. ගරු කතානායකතුමනි විත්තිකාරයා. දැන් මේ ඔප්පු දෙනවා. දැන් මේ ඇවිල්ලා උසි ගන්නනවා. විත්තිකාරයා උසාවියට විරුද්ධව පාර්ලිමේන්තුවේ කතා කරනවා. විත්තිකාරයා කතා කරනවා මේ විපක්ෂ නායකලාගේ ආශිර්වාදයෙන්. පාර්ලිමේන්තුව ඇතුලේ දැන් මේ අධිකරණය විසින් තීන්දුවකට විරුද්ධව කතා කිරීමට පාර්ලිමේන්තුවේ අයිතියක් නෑ. කරුණාකර සහ මුලින්ම ඔබතුමා වැරැද්දක් කරන්නේ. මේ ඔබතුමාට බලයක් නෑ අධිකරණය සම්බන්ධව කතා කරන්න. හොඳද? චාමර මන්ත්‍රීතුමා ඔයා දැනගන්න, ඔයාට සම්පූර්ණයෙන්ම රීති විරෝධී. කිසිම වරප්‍රසාදයක් නෑ. කිසිම වරප්‍රසාද කඩවීමක් නෑ. අධිකරණයට ඔයා රීති විරෝධී. අධිකරණය හැල්ලු කිරීමට ඔබතුමාට බෑ. අනුකම්පා කරලා දුන්නේ. ඉන්න ඔබතුමාට පාර්ලිමේන්තුව වරප්‍රසාද පාවිච්චි කරලා බෑ. ඔයා ඕක ගසා කන්න හදන්න එපා. ඕක මේ දේශපාලන නායකයන්ට මේ හැල්ලුවට ලක් කරන්න, විවේචනයට ලක් කරන්න පාර්ලිමේන්තුව අභ්‍යන්තරේ. නෑ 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 නෑ. ගරු සභානායකතුමා ඔබතුමා මයික් එක දෙන්න. සභා කල් තැබීම. ඒ නිසා මෙතන කරුණාකර අධිකරණයට විරුද්ධව කරුණාකර වාඩි වෙන්න. අධිකරණයට විරුද්ධව මෙතන එතුමාට කතා කරන්න බෑ. ඒ වගේම අපි කනගාටු වෙනවා එතුමා ඔබතුමා සම්බන්ධ කරව ප්‍රකාශ ගැන. ඒ නිසා ගරු කතානායකතුමනි, පාර්ලිමේන්තුව 2026 මැයි 21 බ්‍රහස්පතින්දා පූර්ව භාග 9:30 දක්වා කල් තැබිය යුතුය මම යෝජනා කරනවා. සභාව කල් තැබීමේ යෝජනාව ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් රාජපක්ෂ.